Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි කෙස් යන අයට ඇන්ඩ්‍රොජෙනික් ඇලොපේෂියා කියන්නේ උඩ මුඩු වෙන අයට විශේෂයෙන් ඉස්සරහා නල දෙපැත්ත මැද ඔය උඩ කොටසේ කෙස් ගිහිලා වටේ ඉතුරු වෙලා එහෙම කෙස් යන අයට අපි කියන්නේ මිනොක්සිඩිල් ගන්න එපා කියලා. ඒකට හේතුව මිනොක්සිඩිල් කෙස් යන හේතුවට ඍජුව බලපාන්නේ. ඒක ඇත්තටම මිනොක්සිඩිල් වෙන්නේ රුධිර සංසරණය වැඩි කිරීමක් ඒ ප්‍රදේශයට විශේෂයෙන්ම ඉතින් අර වෙන්නේ කෙස් ගහේ වර්ධන චක්‍රයට අවශ්‍ය ඇනර්ජන් කියන වර්ධන චක්‍රයට අවශ්‍ය රුධිරය සැපයීම වැඩි කිරීමක්. ඉතින් ඒක හැබැයි කාලයක් අරගෙන නැවතුවට පස්සේ අර රුධිර සංසරණය වෙන වෙනස්කම් හින්දා කෙස් හැලීම වඩාත් වේගවත් වෙනවා. ඉතින් අපි කාටත් කියන්නේ මිනොක්සිඩිල් ඒ ඇන්ඩ්‍රොජෙනික් ඇලොපේෂියාට ගන්න එපා. හැබැයි දැන් මිනොක්සිඩිල් ගන්න අවස්ථාවක් තියෙනවද? ඒ කියන්නේ ගත යුතු අවස්ථාවක් තියෙනවද? ඇත්තෙම තව කෙස් යෑමක් තියෙනවා ටෙල්ජන් එෆ්ලුවියම් කියලා. ඒකේ වෙන්නේ යම් සෞඛ්‍යමය තත්ත්වයක් හින්දා හෝ ආහාර වෙනස් කිරීමක් කියන්නේ ඩයටින් වලට හැම ගිහිල්ලා නැත්තම් ප්‍රෝටීන් උණතාවයක් එහෙම ආවොත් ඒ වගේ හේතු වලින් අපි කාගෙත් කෙස් කෙටි කාලයකට හැලීමක් සිද්ධ වෙනවා. එතකොට ඒ කෙස් ඇනර්ජන් චක්‍රයේ ඉඳලා ටෙල්ජන් එකට එකපාරටම යනවා. එතකොට කෙස් වඩාත් හැලෙනවා. සාමාන්‍ය දවසකට 100ක් විතර හැලෙන එක සාමාන්‍යයි. නමුත් ඊට වැඩිය යනවා කියලා තේරෙනවා නම් සමහරවිට ටෙල්ජන් එෆ්ලුවියක් වෙන්න පුළුවන්. ඒතර ඒ කෙස්ක ආශ්‍රිත ප්‍රදාහයකුත් තියෙනවා. සමහර අයගේ ඔළුවේ ඉස්සොරි ගතිය වැඩි වෙනවා. මේ ඔළුව කහන ගතිය වේදනාවක් එහෙම තේරෙනවා. ඒ ටෙල්ජන් එෆ්ලුවියම් එක. ඒක විශේෂයෙන්ම ස්ත්‍රී කට්ටිය තමයි බලපාන්නේ. එතකොට ඒ ටෙල්ජන් එෆ්ලුවියම් වගේ තේකට නම් මිනොක්සිඩිල් සුදුසුයි. ඒක දවස් දෙපාරක් ඔළුවේ ගෑවහම වෙන්නේ අර කෙස් වර්ධනය තව ටිකක් ඉක්මන් වෙනවා. මොකද එතන ඒ රුධිර සැපයුම වැඩි වෙනවා. ඒතර පෝෂණය වැඩි වෙනවා. කෙස් ගහ කියන්නේ තනිකර ප්‍රෝටීන කුරක්. ඉතින් පෝෂණය අත්‍යවශ්‍යයි. ප්‍රදාහය අඩු කරන්න ඕනේ. ඉතින් ඔළුව හොදන්න ඕනේ. ඒ කියන්නේ ඒ වගේ අයට නිතරම ඔළුව හොදන එක හොඳ දෙයක්. ඒකත් එක්කම හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර්ස් වගේ ෂැම්පූ පාවිච්චි කරන එක තමයි. මොකද හෙඩ් ඇන්ඩ් ෂෝල්ඩර්ස් එකේ සින්ක් තියෙනවා. සින්ක් එකෙන් අර ඔළුවේ ඒ හැමේ ස්ථාවර වීමක් වෙනවා. එතන ප්‍රදාහය අඩුවීමක් වෙනවා. ප්‍රදාහය ඉන්ෆ්ලමේෂන් එක අඩු වෙනවා. එතකොට ඒ වගේ කට්ටියට මේ මිනොක්සිඩිල් එක පාවිච්චි කරන එක සුදුසුයි. මොකද ඒකෙන් කෙස් ගහ වර්ධනයක් වෙන්න බලනවා. සාමාන්‍යයෙන් කෙස් ගහක් වැවෙන්නේ මාසයකට සෙන්ටිමීටරයක් විතර. ඉතින් අර එහෙම කෙස් සැලීමක් වුණාම කෙස් දිගට වැවෙන්න කාලයක් යනවා. සාමාන්‍යයෙන් මාස 18ක් විතර යනවා ටිකක් දිගට එන්න. ඉතින් අතරම hair loss එකක් තියෙනවා නම් ඇන්ඩ්‍රොජෙනික් ඇලොපේෂියා. එතකොට උඩ කෙස් යන්නේ වෙන හේතුවක් නිසා ඒ කියන්නේ පිරිමේ හෝමෝන හින්දා DHT බලපෑමෙන් යනවා නම් මිනොක්සිඩිල් සුදුසු නැහැ. ඒකට කරන්න ඕන Finasteride 0.25 ද්‍රාවණය. ඒක තමයි හොඳ බෙහෙත. ඒක පිටරට ගන්න තියෙනවා. ලංකාවෙත් අපි හරහා ගන්න පුළුවන්. තාම SPC එකෙන් නැහැ. නමුත් අපෙන් ගන්නවා අපි අතර නොමිලේ දෙන්නේ අපේ ක්ලයන්ට්ස් වලට ඇවිල්ලා ඔක්සිජන් එක හරහා කරගන්න පුළුවන්. කිසි වාය කිරීමක් නැහැ. ඒකෙන් වෙන්නේ අර DHT කෙස් යන හේතුව ඍජුවම එතන පාලනයක් වෙනවා. එහෙනම් DHT ප්‍රතිශත අඩු වෙන හින්දා කෙස් වර්ධනයට කාලයක් වෙනවා. කෙස් අඩුවක් තියෙනවා නම් ඉතින් ඒක බෙහෙත් වලින් ගන්න බෑ. හිටවන්න ඕනේ. ඒක හිටවන්නේ Sapphire තාක්ෂණයෙන්. ඒක තමයි අලුත්ම හොඳම තාක්ෂණය. ඒකෙන් හොඳ අධික ගණනකට කෙස් කර්ම ගන්න පුළුවන්. අපේ කෙස් හිටපු ක්ලයන්ට්ස් හොඳ දෙනෙක් මෙතන විස්තර දානවා. අපේ අනිත් වීඩියෝස් වල බලුවාම ඒගොල්ලෝගේ නම්බර්ස් එක ඒගොල්ලෝ ෆොටෝස් දාලා තියෙනවා. ඒගොල්ලෝ කතා කරලා විස්තර අහගන්න. ඉතින් කෙස් සම්බන්ධව ගැටලුවක් තියෙනවා නම් ඇවිල්ලා අපිව හම්බ වෙන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න
අදම ගන්න බැලන්ස් ජීවිතයට බැලන්සයක් ගන්න කාලේ හරි නේද? හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්